Hello friends, welcome to Automobile Teacher YouTube channel. අද අපි මේ කාර් එකේ මේ ප්ලග් තුන කොහොමද මාරු කරන්නේ කියලා දෙන්නයි මම යන්නේ මේ ගෙදරදීම ඔයාලට කරගන්න පුළුවන් පහසුවෙන්ම. මේකේ සිලින්ඩර් තුනේ එන්ජින් එකක් ජපාන් ඇල්ටෝ කාර් එකක් මේ 2004 නිෂ්පාදනය කරලා තියෙන්නේ. දැන් අපි මාරු කරන්න යන්නේ NGK වර්ගයේ ප්ලග්ස් තුනක්. ඒකේ ප්ලග් නම්බර් එක හරියට මේ කාර් එකට ගැලපෙනවද කියලා බලන්න පුළුවන් මෙන්න මේ පොතෙන්. මේකේ 1980 ඉඳලා නිපදවන ලද වාහනවල 2006 වෙනතුරු 1980 ඉඳලා 2006 වෙනතුරු නිපදවන ලද පෙට්‍රල් වාහනවල ප්ලග් නම්බර් එක මේකේ ඇතුළත් කරලා තියෙනවා. ඉතින් මේකෙන් තමයි හරියටම මේ නම්බර් එකද කියලා නියම ප්ලග් එකද කියලා බලාගත්තේ මේකේ. සාමාන්‍ය මේ ප්ලග් එක මේ දැන්ට දුවලා තියෙනවා කිලෝමීටර් 65000ක් පමණ. සාමාන්‍ය මේ ප්ලග් එකකින් කිලෝමීටර් 50000ක් තමයි උපරිම දුවන්න පුළුවන්. එතනින් පස්සේ අපි මේක මාරු කර ගන්නවා. දැන් මුලින්ම කරන්න ඕනේ මේ එයාර් ෆිල්ටරේ හවුසින් එක ගලවන එක. අපි ඉස්සෙල්ලාම දැන් මේකේ ෆිල්ටරේ අයින් කරගෙන ඉමු එයාර් ෆිල්ටරේ. ක්ලිප් දෙක ගලවලා මෙන්න ෆිල්ටරේ ගලවුවා. ඊට පස්සේ අපි හවුසින් එක අහකට ගලවන්න ඕනේ අපි දැන්. හවුසින් එක ගලවන්න මේ කොටස ගලවන්න මෙතන තියෙනවා මේ හෝස් එකක් දාලා. මේ ෆිල්ටරේ හුලං අදින මේ හෝස් එකෙන් ඒ හෝස් එක ඉස්සෙල්ලා ගලවන්න ඕනේ. ඊට පස්සේ අපිට තව තියෙනවා මෙතන ඇණයක්. මෙන්න මෙතන. මෙතන තියෙන මේ 10 ඇණයක්. අන්නේ ඇණේ ගලවන්න. ගලවුවම මේක අපිට අහකට ගලවන්න පුළුවන්. මුලින්ම මේ හෝස් ක්ලිප් එක අපි දුරු කරගන්න ඕනේ. මේකේ මල් ස්කිප් එකකින් ගලව ගන්න. ඊට පස්සේ මේ කොටස ගලවන්න ඕනේ. දැන් මේක ගැලවුවා අපි. මේ කොටස ගලවන්නේ ගලවපුවම තමයි අපිට මේ ප්ලග් තුන මාරු කරන්න පුළුවන්. මේ කවර් යට තමයි මේ ප්ලග් තුනයි මේ ඉග්නිෂන් කොයිල් තුනයි සවි කරලා තියෙන්නේ. ඒකට මේ ඇනෝලින් ගලවලා මේක ගත්තාම ඔයගලන්ට පේනවා මේ ඉග්නිෂන් කොයිල් තුනයි කොයිල් තුන ඉස්සෙල්ලාම පේනවා. ඊට පස්සේ මේ කොයිල් තුන ගලවපුවාම අපිට යටින් තියෙනවා ප්ලග් තුන. ඒ තුන තමයි දැන් මේ මාරු කරන්න යන්නේ. අපි පහසුයි. කුඩා යන ගලවද්දි නෙමෙයි තද කරද්දි පරිස්සමෙන් තද කරන්න ඕනේ. මොකද මේකේ ප්ලාස්ටික් කප් එකක් තියෙන්නේ. මේකේ පොට යන්න පුළුවන් උනාට වැඩි අල්ලන්න හොඳ නැහැ. මේකේ එහෙන් බරක් දාලා අල්ලන්න අවශ්‍ය දෙයක් නැහැ. ප්ලාස්ටික් කැල්ලක් සයි වෙන නිසා. අපි යන හතර ගැලෙවුවා. ඊට පස්සේ මෙන්න මේ කවරේ අපිට ගලව ගන්න පුළුවන් මෙන්න මේ කවරේ ගලවුවා. ඊට පස්සේ මේ තියෙන මේ වාහනේ ඉග්නිෂන් කොයිල් තුන. මේකෙන් සාමාන්‍යයෙන් වෝල්ටේජ් එක එනවා 35000ක් පමණ. 35000 අතර වෝල්ටේජ් එක තමයි ප්ලග් එකට දෙන කරන්ට් එක. එතකොට එන්ජින් එකේ මිස් එකක් ආවොත් එහෙම මෙන්න මේ කොහොම මේ ප්ලග් එකක් වැඩ කරන්නේ. එහෙම නැත්නම් මේ ඉග්නිෂන් කොයිල් එකක් පිච්චිලා. ඒකට අපි ඒක පරීක්ෂා කරලා බලලා ඒක අලුතෙන් අපිට යොදන්න තියෙනවා. දැන් මේකේ කොයිල් වල දෝෂයක් නැහැ. එන්ජින් එක හොඳට දුවනවා. දැන් මේ ස්පාර්ක් ප්ලග් මේ දුවපු කාලේ අවසන් නිසා. ඒ කියන්නේ ඒකේ කාලේ අවසන්. දැන් 65000ක් පමණ දුවලා තියෙනවා. අපි දැන් අලුත් තුනක් මාරු කරන්නේ නැහැ. මේ පර්ණව දාපුවාම වෙන්නේ දුවපුවාම වෙන්නේ එන්ජින් එකේ මික්ස් එකක් නැතත් අපි දුවනවා මේක. එතකොට පෙට්‍රල් වේස්ටේජ් එක සමහරට වැඩි වෙන්න පුළුවන්. මේ කාබන් තැම්පත් වෙලා තියෙනවනම් මේ වගේ දෝෂ ඇති වෙන්න පුළුවන්. දැන් මුලින්ම 10 අන තුනක් තියෙන්නේ. යන තුනයි ප්‍රවිෂන් ගලව ගන්න ඕනේ.
මේක ඕන කෙනෙකුට පහසුවෙන් ගලව ගන්න පුළුවන්. කොයිල් එකක් නැත්නම් අපිට පහසුවෙන් මාරු කරගන්න පුළුවන්. මේ ක්ලිප් ගලවලා අපිට කොයිල් 3 මාරු කරගන්න පුළුවන්. ඊට මේ ක්ලිප් මේක මෙහෙම උඩට අදින්න ඕනේ අපි. උඩට අද්දාම අපිට මේ ප්ලග් එක පේන්න තියෙනවා මෙතන ඇතුලේ. අපි අනිත් එකත් ගලව ගන්නවා. ඊට පස්සේ මේක ගලවන්න විදියක් නැහැ අපිට. මේ ඉන්න මේ කවරේ අනිවාර්යයෙන්ම ගලවන්න වෙනවා අපිට. මේක ගලවන්න විදියක් නැහැ අපිට. මේකේ වදිනවලු පේන ඇති මේ. එහෙනම් අනිවාර්යයෙන් මේ කවරේ අපි ගලවන්න ඕනේ. මේක ඇතුලේ තියෙන ඉඳ ප්ලග් එක මේ විදිහට තමයි අපිට ගන්න වෙන්නේ. මේකේ මේකක් දාලා මේ විදිහටම ප්ලග් පේන්නේ දැන් මේක මේ පාට වෙනස් වෙලා මේ ප්ලග් එකේ අපි සයි කරන්න යන්නේ මේක මේ ඇතුලේ තියෙන නිසා මේක එකපාර අපි අතෑරියොත් මෙන්න මෙතන තියෙන කොටස සමහරට ඇද වෙන්න පුළුවන් මේ ඉලෙක්ට්‍රෝඩ් එක. ඒ නිසා අපි කරන්නේ මේ ප්ලාස්ටික් බටේ මේකට බස්සලා අපි හිමීට මේක බස්සලා මෙහෙම පරිස්සමට මේකේ පොට අමුණ ගන්නවා මේකෙන්ම. ඔන්න විදියට. ඔන්නම පරිස්සමට මෙන්නම කරකවලා පොට ඇමුන්න දැක්කද? ප්ලග් එක ඇමුන්න. ඊට පස්සේ අපි දෙවෙනි ප්ලග් එකත් අමුණ ගන්නවා. දැන් පළවෙනි ප්ලග් එක අමුණලා ඉවරයි. එකත් අද වුණා. අපි තුන්වෙනි ප්ලග් එක මාරු කරමු.
ඊට පස්සේ අපි ඉග්නිෂන් කොයිල් තුන සයි කරගන්න ඕනේ. මේක දෙවෙනි එක. මේක පළවෙනි එක. ඉතින් මේක අපි යන ටික දාලා තද කරගන්නවා. ඉතින් මේ වැඩ ටික ඉවරයි. ප්‍රධාන වැඩ ටික ඉවරයි. අපේ වැඩ ටික දැන් අවසන්. අපි දැන් මේක ස්ටාර්ට් කරලා බලමු. එතකොට අපිට සුළු වේලාවකින් මේ ප්ලග් තුන මාරු කරන්න පුළුවන්. අපිට ගරාජ් එකකට යන්න ඇත්තටම අවශ්‍ය නැහැ. අපි දැනගෙන ඉන්න ඕන ඇණයක් තද කරන ප්‍රමාණයයි ඒක ගලවන විදියයි. ගලවන්නයි තද කරන්නයි ඉගෙන ගත්තා නම් සියල්ලම තද කරගන්න. අපි උනට තද කරුත් එහෙම පොට යන්න පුළුවන්. ඒ ගාන දැනගෙන අපි මේ අතේ ගානට අපි මේ ප්ලග් එක තද කරගන්න ඕන. එතකොට අපි මේක ප්ලග් එක මේ එන්ජින් එකට සයි කරන්න ඉස්සෙල්ලා මේ ગેප් එක අපි තියා ගන්නවා. ස්පාර්ක් ප්ලග් එකේ ગેප් එකක් තියෙනවා. මේ ગેප් එක තමයි මේ ඇඳලා තියෙන්නේ. එතකොට ජපාන් නැල්ටෝ එකේ තියන්න ඕන ગેප් එක තමයි 190. ඒ කියන්නේ මිලිමීටර 100ට බෙදලා 100න් කොටස් 90ක් තමයි තියන්න ඕන මේ ગેප් එක. මේ දෙක අතර මේ පරතරය මේ මැද්දේකට අපි කියන සෙන්ටර් ඉලෙක්ට්‍රෝඩ් කියලා. ඊට පස්සේ මේ පැත්තකට කියන නෙගටිව් ඉලෙක්ට්‍රෝඩ් කියලා. මේ යටින් නැමිලා තියෙන කොටස. එතකොට මේකේ මෙන්න මේ දෙක අතර පරතරය තමයි අපි කියන්නේ මේ 190 කියලා. 0.9 බිංදුව. එතකොට අපිට උඩරිම තියන්න පුළුවන් 0.6 බිංදුවේ ඉඳලා මිලිමීටර් 1.5 මේ ગેප් එක තියන්න පුළුවන්. ඒ කියන්නේ නිෂ්පාදකයා දීලා තියෙන ප්‍රමාණය. අපි පොත බලලා ඒක කරගන්න පුළුවන්. මේ වගේ දැන් මම එන්ජිගේ කම්පැනිෙන් දීලා තියෙන මේ පොතක් මේක මට යාළුවෙක් දුන්නේ. මේකේ 1980 ඉඳලා 2006 වෙනකම් නිෂ්පාදනය කරන ලද පෙට්‍රල් එන්ජින් වල ප්ලග් නම්බර් එක මේකේ තියෙනවා. මේකෙන් බලන්න පුළුවන් ગેප් එකක්. ඒගොල්ලෝ ગેප් එකක් දීලා තියෙනවා. මේ විදිහට ગેප් එක තියන්න කියලා. එතකොට මේ සෙන්ට්‍රියල් ඩ්‍රෝඩ් එකෙන් කරන්නේ හයිටේෂන් කරන්ට් එක පහළට එවනවා. මේකෙන් පයින්නේ හයිටේෂන් කරන්ට් එක. ඒ කියන්නේ 35000 විතර කරන්ට් එකක් මෙතනින් එනවා. එන්නේ මේ නෙගටිව් ඉලෙක්ට්‍රෝඩ් එක හොයාගෙන ඉන්නේ. දැන් නෙගටිව් ඉලෙක්ට්‍රෝඩ් එක නැත්තම් මෙතනින් ස්පාර්ක් එක වීක් වෙනවා. ඒතර මේ ළඟ වෙන ස්පාර්ක් එක හොඳයි. ඈත් වුණොත් එහෙම මිලිමීටර් 1.5ට වඩා තිබුණොත් එහෙම මිලිමීටර් 2ක් විතර මෙතන ස්පාර්ක් එක වීක් වෙනවා. මොකද නෙගටිව් එක ඈත් වෙද්දී මේ කරන්ට් එකට නෙගටිව් එක ඈත් වුණාම කරන්ට් එකට පයින්න අමාරුයි. ඒ කියන්නේ දෙක සම්බන්ධ වෙන්න අමාරුයි. දකුණක් මේ ගහපුවම හොයාගෙන ඉන්නේ මේ පොළොවේ එර්ත් වෙන්නේ නොයන්නේ. ලොකු කරන්ට් එකක් එනවා. 33000කට වැඩි කරන්ට් එකක් එනවා. මේක 33000 35000 විතර පවන කරන්ට් එකක් එන්නේ. එතකොට මේකේ කරන්ට් එක සම්බන්ධ වෙන්න නම් සම්පූර්ණ වෙන්න නම් මෙතනින් නෙගටිව් සම්බන්ධ වෙන්න ඕන.
මේ ස්පාක් එක ක්‍රමානුකූලව මෙතනින් පනින්නවා. එතකොට අපි මේක ඇඩ්ජස්ට් කරන්න ඕනේ ගානට. මොකද්ද මේ නෙගටිව් ඉලෙක්ට්‍රෝඩ් එක තමයි අපි ඇඩ්ජස්ට් කරන්නේ. මේක නෙමෙයි සෙන්ටර් ඉලෙක්ට්‍රෝඩ් එක නෙමෙයි නෙගටිව් ඉලෙක්ට්‍රික් අප්ට ඇඩ්ජස්ට් කරලා මේ ගානට හදා ගන්න ඕනේ. දැන් මං ගෙනාව ප්ලග් එකේ මේක හදලා තිබුණේ කම්පැනියම 90ට තියලා තිබුණා. මම පිල ගේජ් එක දාලා බැලුවා. ඒතර පිල ගේජ් එක කියන්නේ මෙන්න මේ මේකේ මම 90 හොයා ගන්න ඕනේ. මේකෙන් මම තෝරලා මේක අපි තෝරලා මේකේ තියෙනවා මිලිමීටර් 0.05 ඉඳලා මිලිමීටර් 1 දක්වා මේ පුළුවන් මේ ප්ලග් ඇඩ්ජස්ට් කරගන්න. ඕන දේ අපිට ඇඩ්ජස්ට් කරන්න ගන්න මේක වාහනයක. එතකොට මේකෙන් මම 90 තෝරගෙන මෙහෙම දාලා බලනවා මේ ગેප් එක වැඩිද මොකද කියලා. මේක මෙතන තියලා මම බලනවා මේක වැඩිද කියලා. මේ විදිහට. මම මේ අස්සට දාපුවාම මම දාපුවාම ગેප් එක වැඩි නම් මම මේ ગેප් එක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ටැප් ඇඩ්ජස්ට් කරි මේක ගන්නෙ මේ අපිට පහසුයි. එතකොට මේක ක්‍රමානුකූලව ඇඩ්ජස්ට් කරගන්න. මේකට අපි කියනවා පීල ගේජ් කියලා. මම ලියලා තියෙනවා යටි. පීල ගේජ් කියලා මේකට කියන්නේ. මේ පොතේ මේ තියෙනවා ප්ලග් වර්ග ගොඩක්. දාලා මේ ප්ලග් වර්ග ගොඩක් තියෙනවා. ඒතර මේ පැත්තේ තියෙන ඒ වගේම ප්ලග් වර්ග. මේක ප්ලග් වර්ගයක් නෙමෙයි භාවිත කරන විවිධ වාහන වල විවිධ විදිහට නිෂ්පාදනය කරලා තියෙනවා. ඊට පස්සේ මේ ඇතුල් පැත්තේ තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මේ ලෝකේ තියෙන පෙට්‍රල් එන්ජින් වල නම දැනගත්තාම අපිට කියන්නේ වාහනේ නම දැනගත්තාම ඒ වාහනේ නමට මේ ඒ කාලේ නිෂ්පාදනය කරපු එන්ජින් වල ප්ලග් වල මේ නම්බර් එක තියෙනවා මේකේ. එතකොට මේකේ ඇඩ්ජස්ට් කරන්න ඕන ગેප් එකක් තියෙනවා. කියන්නේ 60ට තියන්නේ 90ට තියන්නේ ඒ විස්තර ටිකක් මේකේ තියෙනවා. නම්බර් එක සහ ગેප් එක සහ අවුරුද්ද. වාහනේ නිෂ්පාදනය කළ අවුරුද්ද සහ එන්ජින් එකේ වර්ගය මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වගේ පොතක් තියනම් හරි පහසුයි අපිට නිවැරදි ප්ලග් එක අඳුන ගන්න. එතකොට වැරදි ප්ලග් දැම්මොත් එහෙම එන්ජින් එකේ ටියුනින් වලට බාධාවක් වෙනවා. පෙට්‍රල් වෙස්ටේජ් එක තමයි වැඩි වෙන්න පුළුවන්. ස්ටාර්ට් එක ඒ දෝෂ ඇති වෙන්න පුළුවන්. රත් වෙද්දි දෝෂ ඇති වෙන්න පුළුවන්. එක හීට් රේන්ජ් වලට තමයි මේක හදලා තියෙන්නේ. ප්ලග් හදලා තියෙන්නේ. නම්බර්ස් දාලා තියෙන්නේ. ඒකේ තියෙන ගුණාත්මක භාවය බලා ගන්න පුළුවන් අපිට. ඒක කොයි වාහනට සුදුසු හීට් රේන්ජ් එක කොච්චරද ඒවා සේරම බලන්න පුළුවන් මේ අපිට මේ ප්ලග් නම්බර් එකෙන්. ඒ නම්බර දීලා තියෙන්නේ අඳුන ගන්න අපිට. ඉතින් මේ ගොඩක් වෙලාවට එන්ජින් වල මිස් ආපුවාම ගොඩක් වෙලාවට ප්ලග් එකක් වැඩ කරන්නේ නැති වෙන පුළුවන් පරණ. සාමාන්‍ය මේක දුවන්න පුළුවන් 50000ක් පවුන තමයි. තව තියෙනවා ගණන් එකක්. ඒක එක ප්ලග් එක රුපියල් 12000ක් වෙනවා. සාමාන්‍ය මේ ප්ලග් එකක් නම් එච්චර වෙන්නේ නැහැ. මේ ප්ලග් එක 1300ක් 1400ක් වගේ තමයි වෙන්නේ. එතකොට ගණන් ප්ලග් එකේ ඉරේඩියම් කියන ප්ලග් එක ඒක මේ නවීන වාහන වලට එනවා. ඒකක් සාමාන්‍යයෙන් කිලෝමීටර් ලක්ෂයක් පවන මේ දුවන්න පුළුවන්. මේකෙන් එච්චර දුවන්න බෑ. මේක ඉරේඩියම් නෙමෙයි නිසා මේක නෝමල් ප්ලග් එකක්. මේකේ සාමාන්‍ය 50000 60000 තමයි උපරිම දුවන්න පුළුවන්. අපි ඒ කාලේ වහුණෙන් පස්සේ අනිවාර්යයෙන්ම මේක මාරු කරන්න ඕන. මොකද මං කාර්ය කරනොත් අරගෙන ප්ලග් එක මාරු කරුවේ නෑ. මම තමාට මේ 65000 පැනලා ඇති ප්ලග් එක. මේ ගලව ප්ලග් එක මෙන්න මේක. මේක සාමාන්‍යයෙන් 65000ට වැඩිය දුවන්නේ නැති කියලා මට හිතෙනවා. දැන් මේක මේ කළු වෙලා ગેප් එක වැඩි වෙලා දැන් මේකේ කාලය අවසන්. නමුත් මේක ස්ටාර්ට් වෙනවා. නමුත් මේ ස්පාර්ක් එක පොඩි වීක් එකක් සමහරට ඇති. ස්ටාර්ට් වුණාට. එතකොට පෙට්‍රල් වෙස්ටේජ් එක සමහරට වැඩි වෙන්න පුළුවන්. එතකොට අලුත් ප්ලග් වල තියෙන විශේෂත්වය තමයි මේ හොඳ ස්පාර්ක් එකක් එනවා. දැන් ඒකේ කාබනුත් නෑ අලුත් ප්ලග් එකක් ગેප් එක හරියට තියෙනවා. එතකොට ඒක අපිට 50000ක් 60000ක් වෙනකම් කිසිම කරදරයක් නැතුව දුවන්න පුළුවන්. ඒතකොට එන්ජින් එකේ මික්ස් එකක් આવත් ගොඩක් වෙලාවට අපි බලන්න ඕනේ ඉස්සෙල්ලාම ප්ලග් වැඩ කරනවාද කියලා. එහෙම නැත්නම් ඉග්නිෂන් කොයිල් එකක් මේ පිච්චිලා තියෙන්න පුළුවන්. වැඩ නොකර. ඒ වගේ ඒවා එනවා මේ වාහනවල එන්ජින් එකේ පොඩි වයිබ්‍රේෂන් එකක් එනවා. එතකොට මේ ප්ලග් එක වැඩ කරන්නේ නැහැ. එහෙම නැත්නම් ඉග්නිෂන් කොයිල් එකක් වැඩ කරන්නේ නැහැ. එතකොට ඒවා අලුතෙන් දාපුවාම LED හරියනවා. මේ සෙන්සර් වල LED වලට අමතරව මේ ප්‍රධාන වෙන LED ටිකක් තමයි මේ මම කිව්වේ.
ඉතින් අපි මේ වෙලාවට මාරු කරනවා නම් මේ ගැටලුව අපිට මතුවෙන්නේ අපි මේ පාරේ අතරමං වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම වාහනයකට පොතක් තියෙන්න ඕනේ මේ ප්ලග් එක මාරු කරපු දවස ලියා ගන්න ඕනේ. ලියාගෙන කිලෝමීටර් ගාන ලියා ගන්න ඉස්සෙල්ලා මාරු කරපු කිලෝමීටර් ගාන ඊට පස්සේ බලන්න ඕනේ මේ මාස 6ක් 7ක් දුවලා අපි දන්නවනේ අපි දුවන කිලෝමීටර් ගාන. එතකොට මේක කම්ප්ලීට්ද කියලා 50000 පැනලාද කියලා. ඊට පස්සේ අපි මේක අනිවාර්යයෙන් මාරු කරන්න ඕන. එතකොට කවදාවත් අපි අතරමං වෙන්නේ නැහැ. Hello friends, please subscribe the channel. And thank you for watching.